හරි අපි බලමු කොහොමද Python පාවිච්චි කරලා time එක voice එකක් විදිහට output කරගන්නේ කියලා. මේකට අපිට මුලින්ම ඕන වෙනවා datetime කියලා library එකක්. මම ඒක එහෙම install කරලා import කරගන්නවා. import date import date time මේ library එක සාමාන්‍යයෙන් Python package එකත් එක්කම install වෙනවා. එහෙම install වෙලා නැත්නම් මම පහළ description එකේ දාන්නම් කොහොමද ඒක install කරගන්නේ කියලා. හරි. මම මේ code එකේ මේ කොටස ගැන පැහැදිලි කරන්නේ නැහැ. මොකද මම මේ කොටස ගැන පැහැදිලි කිරීමක් කලින් වීඩියෝ එකේදී කරා. හරි. ඊට පස්සේ මම මේක තව පොඩ්ඩක් modify කරනවා. speak put your name here. Put your name here. Name කියලා variable එක හදාගෙන මම ඒකට assign කරනවා input function එක. මෙතන equal sign එක එන්න ඕන. name කියලා variable එක හදාගෙන මම ඒකට assign කරනවා input කියන function එක. හරි. ආපහු මම දෙන්නවා put your name here කියන එක. මේ කොටසින් වලදී පැහැදිලි වෙන්නේ මේ speak put your name here කියන එකෙන් සිද්ධ වෙන්නේ. මේ speak function එක නිසා මේ put your name here කියන එක computer එකෙන් voice එකක් විදිහට output කරනවා. ඊට පස්සේ එතන මම මේ name කියලා variable එකක් හදාගෙන ඒකට මේ input function එකෙන් අරගන්න මොකක් හරි string data එක මේ name එකට assign කරනවා. මෙන්න මේ message එක එතකොට ඒ වෙලාවේදී command prompt එකේ display වෙනවා. හරි. ඒ ටික හරි. මම යනවා දැන් මගේ function එක හදාගෙන time එක display කරගන්න. def time underscore time කියලා variable එකක් හදාගන්න. time කියන variable එකට assign කරනවා date time dot date time dot now dot str dot str if time මෙතෙන්ට අපි දෙන්න ඕන කොහොමද අපිට මේ වෙලාව ගන්න ඕන format එක කියන මම මෙතන දෙනවා percentage mark capital H colon percentage mark capital N colon percentage mark capital S. හරි. මෙතනදි මතක තියාගන්න ඕන මේ capital H කියලා දුන්නොත් මේ පළවෙනි තැන capital H කියලා දුන්නොත් එතකොට අපිට වෙලාව මෙතන display වෙන්නේ වෙලාව output එක විදිහට දෙන්නේ පැය 24 කිලෝමීටර. නැත්තම් මෙතනට මම capital I කියලා දාගත්තොත් එතකොට වෙලාව output කරන්නේ පැය 12 කිලෝමීටර. මම මේක පහළ මේ විදිහට comment එකක් දාන්නම්. capital H for 24 hour clock. Capital I for capital I for 12 hour clock. මෙතෙන්දි වෙලාව output එක විදිහට දෙන්නේ පැය මිනිත්තු තප්පර කියන format එකට. හරි. ඊට පස්සේ මම මෙතන ආපහු speak function එක speak function එක call කරනවා speak the current time is speak
time. හරි. එතෙන් සිද්ධ වෙන්නේ the current time is කියන එක voice එකක් විදිහට output කරනවා. ඊට පස්සේ එතන මේ time කියන variable එකෙන් හදාගත්තු time එක එතන මෙතන speak function එකේ ආපහු voice එකක් විදිහට output කරනවා. ඊපස්සේ අපිට ඕන නම් මෙතෙන් ආපහු නම කියන්න ගන්නත් පුළුවන්. speak name. ඉතින් සිද්ධ වෙන්නේ මේ speak function එකට name කියන variable එක දුන්නහම name කියන variable එකට අපි assign කරන value එක එයා read කරනවා. ඊට පස්සේ program එක time එක print කරගන්න පුළුවන්. print the current time is කියලා පවරනවා. මෙතෙන්ට අපි දෙනවා මේ time කියන variable එකේ value එක. හරි. function එකේ හදාගන්න තියෙන එච්චරයි. ඊපස්සේ මම මේ function එකට call කරනවා time underscore. හරි. මේක මම save කරගෙන යනවා command prompt එකට. command prompt එකට ගිහලා මම මේ file එක save කරලා තියෙන තැන යනවා cd desktop /python/javis. හරි. මම මේ file එක save කරලා තියෙන්නේ 1.py කියලා. මම ඒක command prompt එකේ type කරලා enter කරලා run කරනවා 1.py. Hello world. Put your name here. javis කියලා මොනවද? javis. The current time is 1 hour 47 minutes and 30 seconds. Jarvis. හරි. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා මොකක් හරි මේ කෝඩ් එක කරගෙන යන කට්ටිය මොකක් හරි ප්‍රශ්නයක් ආවනම් පහළ comment section එකේ දාන්න. ඒ වගේම මොකක් හරි මගේ අතින් මොකක් හරි වැරද්දක් සිද්ධ වුණා නම් මම කියපු දෙයක මොකක් හරි වැරද්දක් තියෙනවා නම් ඒකත් පහළ comment section එකේ දාන්න. ඒ වගේම මම දාන්නම් මෙතන මේ datetime කියන මේ library එක install වෙලා නැත්නම් ඒක කොහොමද install කරගන්නේ කියලා මම පහළ description එකේ දාලා දෙන්නම්.